හැලෝ හැලෝ යාළුවනේ, අද යමුද මාත් එක්ක ලස්සන ගමනක්. මේ අපි යන්නේ ට්‍රේන් එකේ මෙස්සිනා. මේ මගේ යාළුවෙක් එයා එම්ම මාව බලන්න මෙසිනා වලට ඇවිල්ලා. එයා ඉතින් දැක්කේ නෑ මං ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ ඉන්නේ මගේ යාළුවෝ ටික. ඉතින් අපි ගියා ෆිල්ම් එකක් ඇවිල්ලා රංජනාම එක ඒක බලන්න. කාලා කරලා තමයි ගියේ. ඉතින් මේ තියෙන රංජනා රාමනායකගේ ගඩාෆි ෆිල්ම් එක. ඒක සුපිරි. ඉතින් අපි බලලා ඉවර වෙලා මගේ යාළුවෝ තවත් කට්ටියක් ආවා. ඉතින් අපි එයාලත් එක්ක කල්පනා කරා අපිට වෙලාව තියෙන හින්දා අපි මොකද කරන්නේ කියලා. ඊට පස්සේ ඉතින් අපි ගියා බෝලිං ගහන්න. ඉතින් එදා නම් මාර ෆන් කියලා වැඩක් නෑ. අපි යාළුවෝ ගොඩාක් අපිට සෙට් වුණා. අපි ඉතින් අපි ඔක්කොමලා ගියා බෝලිං ගහන්න. ඉතින් එදා නම් මාර විනෝදයි කියන්න වචන නෑ. අපි දවසක් සතියක් පුරා වැඩ කළා වැඩ කළා මේ වගේ එක දවසක් හරි යාළුවොත් එක්ක ස්පෙන්ඩ් කරන්න තියෙනවා නම් ඇත්තටම ගොඩක් වටිනවා. මොකද අපේ මානසික නිදහසට. ඒක හින්දා ඉතින් යාළුවොත් එක්ක හොඳට විනෝද වෙලා ඉතින් අපි ඊට පස්සේ රෑට කෑමත් කාලා ඉතින් අපි ගෙදර ගියා. ඉතින් ඕක තමයි ඉතින් මේ ලස්සන දවසේ විස්තර. ඉතින් ඔයාලට ස්තුතියි මාව බැලුවට.